මම අපේ ගරු මන්ත්‍රීතුමත් එක්ක විවාදයකට පැටෙන්න කැමති නෑ නමුත් අපේ මතය තමයි ඒකාබද්ධ යෝජනාවක් වුණා ඡන්දයක් ඉල්ලන අයිතිය තියෙනවා ඒ වගේම මම කියන්න ඕන ගරු නියෝජ්‍ය කතානායකතුමනේ අපේ රොෂාන් නරසිංහ මැතිතුමා මේ අපේ යෝජනාවට පක්ෂව කතා කරන අවස්ථාවේදී කිව්වා මේ පාර්ලිමේන්තුවේ ඉන්න 225 කින් 15ක් ක්‍රිකට් පාලක මණ්ඩලයේ යැපෙනවා කියලා. ඔව් කිව්වා ඒක. අපිට කිව්වා. එතකොට අපි හිතුවා ඡන්දයක් ගත්තොත් මේ 15 දෙනා හෙලිදරව් කරන්න පුළුවන් කියලා. ඒකයි අපි ඡන්දයක් ඉල්ලුවේ. නැත්තම් ඌලාසනේට ගෞරව කරන්නවත් වෙන කිසිම අදහසකින් නෙමෙයි මේ 15 හෙලිදරව් කරගන්න පුළුවන් අවස්ථාවක් ලැබේ කියලා අපි විශ්වාස කරනවා. Thank you sir. Anda di sana kemana tuh? Tanggung jawab itu mati ke petle nona. Wei, obat malah candil ini ayat itu bina. Hebei, paksa naik ke resmi me yojana wa saka sune koh mud. Mulu paksa naik ke resmi me ma silu dina ke kangkat awi yojana wa saka sune. Yojana wa idiri pat keran di paksa naik ke variat. Yojana wa isti re keran dat andu ke kangkat awi ke tau. Itu ada ekem penung keran ne mukad. Vipaksa sa andu me yojana wa pilman de ekem mati ke wina bawa. Itu re itana candia tin nekel api kaurut dan no tibet ne ni. Itu eka tama pea dasung. Eka ne e belawi e yojana wa apa. Muka de vipaksa naik ke wera isi dipat kena yojana wa andu paksi amati wera kising isti re kerno. Eka em penung keran ne muka de andu sa vipaksa me yojana to paksa pati bawa. Ema paksa pati nam itana candia kene ne. Oh candia kene nekel api itu wa. Sa kiriala mantri tuma vipaksa sangwidaik wera heti ite. ඔබතුමා හිතුවා නම් මේක ඇතුලේ අර මා දැක්ක මමත් දැක්ක එක මේ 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 වීඩියෝ එක ක්‍රිකට් කවුද ක්‍රීඩා අමාත්‍යවරයා කෙනා ක්‍රිකට් පාලක මණ්ඩලයෙන් ගන්න 10ක් පඩි ගන්න 10ක් 15ක් මේක ඉන්නවා කියලා. ඔබතුමා කිව් හිතුවා නම් ඒ 15 දෙනා ඉල්දරව් කර ගැනීම සඳහා ඡන්දයක් ගන්න ඕන කියලා අපේක්ෂා කරා නම් හැබැයි විපක්ෂ සංවිධායකරයට අපට දැනුම් දීමක් කළ යුතු තිබුණා. මොකද ඔබතුමා විපක්ෂ අපිට නික කියන්න ඕන. විපක්ෂ සංවිධායකරයට කියනවා මෙහෙම ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. අපි ඡන්දයක් ගැනීමට බලාපොරොත්තු වෙන කියලා දැනුවත් කිරීම ඔබතුමාගේ වගකීම. එතකොට ඒ නිසා අපි හිතනවා විපක්ෂ සංවිධායකතුමා අපිට ඡන්දයක් තියෙන බව දැනුවත් කරලත් නැහැ. ආණ්ඩුව සහ විපක්ෂ ඒකාබද්ධ යෝජනාව ගැන අපු නිසා ඡන්දයක් පැවතෙන්නෙත් නැහැ කියන එක මත තමයි අපි ඡන්දයක් විමසුවේ නැහැ ඇත්තටම. ඒ අවස්ථාවේ පාර්ලිමේන්තු නියුටි ඒ නිසා. බොහොමෙන් සිතේ කිරියල් මන්තුමා. මම 3 ලයින් විපයක් ඇරලා තියෙනවා. මම 3 ලයින් විපයක් ඇරලා තියෙනවා ඡන්ද දෙන වෙලාවට එන්න කියලා. එච්චරයි. හරි විවාදයක් කරගන්න බෑ දැන් පැහැදිලිනේ බොහොම ස්තුතියි වසන්තයාපා වසන්තයාපා බණ්ඩාර මහත්මයා